හැමෝටම සුබ දවසක්. අදත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ insert කියන ටැබ් එක සම්බන්ධව. අපි බලමු insert කියන ටැබ් එක හඳුන්වීම සහ ඒ සම්බන්ධ කරන්න මොන අපිට පුළුවන් tools මොනවද ඒකේ තියෙන options කියලා. අපි යන මුලින්ම file ගිහිල්ලා new කියන එක යටතේ blank presentation එකක් අපි හදන්න blank presentation එක open කරගන්නවා. ඒක ඔයාලට පුළුවන් දැක ගන්න මෙතන new slide එකක් ඇතුළත් වෙලා තියෙනවා. අපි බලමු insert කියන tab එකට ගිහින් අපිට මේ slide එකට මොනවද ඇතුළත් කරන්න පුළුවන් දේවල් කියලා. මුලින්ම ඔයාලට දැක ගන්න පුළුවන් මෙතන table කියලා තමයි add a table අපිට පුළුවන් table එකක් ඇතුළත් කරගන්න. table ගත්තට පස්සේ මෙතන tables වල table ගොඩක් අපිට row එක සහ columns වෙනම දැක ගන්න පුළුවන්. insert table නැත්නම් අපිට table එකකට තව table වල මෙතන numbers of columns භාවිත කර column කීයක් අපිට දාන්න පුළුවන්ද, number of rows කියන්නේ තීරු කීයක් අපිට දාගන්න පුළුවන්ද කියලා මෙතන rows අපිට add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් මෙතන new ගිහිල්ලා මෙතනින් අපිට අවශ්‍ය කරන ආකාරයට columns ප්‍රමාණය add කරගන්න පුළුවන්. මම මුලින්ම මේ text එක අපි අයින් කරලා දාමු. මේක select කරලා අපිට delete button එකෙන් අයින් කරගන්නත් පුළුවන්. මම මෙතනින් ඔයාලට පෙන්නනවා මට අවශ්‍ය කරන columns 3ක් සහ row 4ක් අපි add කරගත්තට පස්සේ මෙන්න මේ ආකාරයට තමයි අපිට පෙන්නන්නේ. මට පුළුවන් මේ columns වලට වෙනම මාතෘක add කරගන්න පුළුවන්. මේ හැම එකටම වෙනම select කරගෙන අපිට දාන tables වල ඇතුළත් කරන විස්තර ඇතුළත් කරගැනීමේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට බලන්න මේ ඉලක්කම් සඳහන් කරගන්න පුළුවන්. ඔයාලට example පෙන්නන්න. මේ ආකාරයට මේ අපිට select කරගත්තොත් අපි කලින් සඳහන් කරා අපි home button එකට ගිහිල්ලා අපිට පුළුවන් මේවා center කරගන්න. නැවත insert එකට ගියා. insert එකේදී අපිට පුළුවන් table එකේ තියෙන දේවල් draw කරන්න නැත්නම් table draw කරගන්නත් පුළුවන්. දැන් table එක ඇතුළත් කරලා අපි මේ table ඉවත් කළා දාමු. අපි select කරලා අයින් කරලා දාන්න පුළුවන්. හරි අපි ඊළඟට යන්නේ insert එකේ pictures කියන option එක යටතේ අපිට පුළුවන් insert picture එකක් යටතේ අපිට අවශ්‍ය කරන slide එකට නැත්නම් අපේ presentation අවශ්‍ය කරන පින්තූර ඇතුළත් කර ගැනීම සඳහා. ඊපස්සේ ඒක slide එකේ ඇතුළත් වෙනවා නැත්නම් insert කරගන්න පුළුවන්. ඒතර මේ insert කරගත්ත picture එක අපිට අවශ්‍ය කර තැනට අරයන්න පුළුවන් නැත්නම් මේකේ මේ වටේ තියෙන selection වලින් අපිට මානය විශාල කරගන්න පුළුවන්. මෙතන පින්තූරේ rotate කර ගැනීම වගේ ගොඩක් දේවල් මෙතන කර ගැනීම හැකියාවක් තියෙනවා. pictures එක යටතේ ගත්තොත් එහෙම වලට මේ picture format එක සම්පූර්ණව ඔයාලට දක ගන්න පුළුවන්. පින්තූරයක් එක අපිට පුළුවන් වෙනවා picture change කරගන්න පුළුවන්. ඒතර pictures එකේ ඔයාලට දක ගන්න පුළුවන් වටේට frame එකක් නේ. මේ වගේ frame වර්ග වෙනස් කරගන්න පුළුවන්. බලන්න ගොඩක් දේවල් මෙතන ඔයාලට පුළුවන් දැක ගන්න මෙතන තවත් pictures එක double frame එකක් ඇතුළත් වෙනවා. මෙතන ඔයාලට think metal frame එකක් දාගන්න පුළුවන්. මේ හරියදී ඔයාලට simple frame එකක් add වෙනවා. ඒ වගේම bevel නැත්නම් oval ආකාරයේ අපිට හදා ගන්න පුළුවන් අපේ පින්තූරේ. මෙතනින් compound frame එකක් දාගන්න පුළුවන්. මෙතනින් අපිට පුළුවන් ඔයාලට moderate frame එකක් දාගන්න. ඒ වගේ frame ගොඩක් මෙතන බලන්න පුළුවන්. මෙතන අපිට round diagonal corner කියන්නේ මේ කෝණ round කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒතර අපිට පුළුවන් මෙතන මේ වගේ තියෙන moderate framework white එක frame එක සුදු පාටින් දාගන්න පුළුවන්. ඒ වගේම මේ rotate white එක මේ rotate white දැම්මම පස්සේ අපිට ඕන නම් මේක හැඩය තවත් අර වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙන අපිට presentation එකට ගැලපෙන ආකාරයට. අපි නැවතත් නම් මුල් slide එකට මේක අයින් කරලා දාමු. හරි.
අපිට පින්තූරය ඉවත් කරගමු. අපි නැවත ඔයාලට බලා ගන්න පින්තූර ඇතුළත් කරගන්න මාතාව එකක් ඔයාලට හඳුන්වන්න. දැන් අපි මේ ඇතුළත් කරගත් පින්තූරය අපිට පුළුවන් සෙන්ටර් කරගන්න අපිට අවශ්‍ය ආකාරයට. එතකොට මේ පින්තූරයේ පික්චර් බෝඩ් එකක් පික්චර්ස් යටතේ පින්තූරයට බෝඩ් කලර් එකක් ඒ වගේ දැන් මම මෙතන සඳහන් බෝඩ් එකක් දැම්මට පස්සේ බෝඩ් කලර් එකක් මෙතනින් බලන්න වෙනස් වෙනවා. බෝඩ් කලර් එක වෙනස් කරගන්න පුළුවන්. එතකොට මේ බෝඩ් කලර් එකේ width එකේ ප්‍රමාණය නේද? අඩු වැඩි කරගන්න පුළුවන් බෝඩ් කලර් එකේ ප්‍රමාණය. එතකොට අපිට ඒකේ තව ස්ටයිල්ස් අපිට වෙනම දාගන්න පුළුවන් වෙනවා. ලයින් ස්ටයිල් එක බෝඩර් එක වටේට ලයින් ස්ටයිල් එකක් දාගන්න පුළුවන්. පික්චර් ඉෆෙක්ට් එකට තව පුළුවන් මේ බෝඩර් එක තවත් වටේ ඔප්ෂන් ගොඩාක් අපිට දීලා තියෙනවා මෙතනින්. අපිට ගැලපෙන ඔප්ෂන් වලට දෙන්න පුළුවන්. මේ Photoshop භාවිත කරනවා වගේ ගොඩක් දේවල් ප්‍රසන්ටේෂන් වලදී පික්චර්ස් ඉන්සර්ට් කරගත්තට පස්සේ කරගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි මේ පික්චර්ස් එක යටදී මම බෝඩර් ඉවත් කරගත්තොත් එහෙම ඔයාලට දැක ගන්න පුළුවන් මේ බෝඩර් එකේ අපිට සිලෙක්ට් කරලා මට පුළුවන් මේක ක්‍රොප් කරගන්න පුළුවන් වුණා. ක්‍රොප් කියන ටූල් එක භාවිත කරලා මට පින්තූරේ අවශ්‍ය කරන කොටස පමණක් කපා ගැනීමක් තමයි මෙතන කරගැනීමට හැකියාවක් තියෙන්නේ. මට මේ ක්‍රොප් එක වටේ සිලෙක්ට් කරගත්තට පස්සේ එන්ටර් කියන බටන් එක ගහුවට පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණයට ක්‍රොප් වීම සිදු වෙනවා. එතන මේ වලට ගන්න මේ ටොප් වෙන කොටස මෙතනින් පෙන්වලාට ක්‍රොප් වෙලා තියෙනවා. නැවතත් මම සිලෙක්ට් කරගත්තොත් එහෙම මෙතන අන්ඩු කරලා මේ සිලෙක්ට් කරගත්තු ප්‍රමාණය අපි නැවතත් ක්‍රොප් කියන බටන් එක ප්‍රෙස් කරනවා. එතකොට වටේ අවශ්‍ය ප්‍රමාණය ක්‍රොප් වෙලා තියෙනවා. හරි. අපි කතා කරා ඉන්සර්ට් එක යටතේ පික්චර් ඇඩ් කරගන්න එක. අපි දැන් බලමු ඔන්ලයින් පික්චර් එකක් අපිට මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. අපි වෙබ්සයිට් එකකට ගිහිල්ලා අපි මෙතනින් බලමු ස්ක්‍රීන්ෂොට් එකක් කොහොමද හදාගන්නේ. මෙතන ස්ක්‍රීන්ෂොට් කියන එකට සිලෙක්ට් කරගත්තට පස්සේ මට මෙතන ස්ක්‍රීන්ෂොට් එකක් ලබා ගැනීම හැකියාවක් තමයි තියෙන මෙතන ස්ක්‍රීන් ක්ලිප් එකක්. available ක්ලිප් එකක් අපිට දාගන්න පුළුවන්. මේ යටතේ ස්ක්‍රීන් ක්ලිප් එකක් දුන්නාට පස්සේ මෙන්න මේ ආකාරයට ස්ක්‍රීන් එක කැප්චර් වීමක් තමයි මෙතන වෙන්නේ. හරි. අපි මෙතන ඇතුළත් කරගන්න නැවතත් blank presentation එකක් ස්ලයිඩ් එකක් අපි ඉන්සර්ට් එක යනවා. අපිට ෆොටෝ ඇල්බම් මෙතන ඇඩ් කරගන්න new ඇල්බම් යටතේ අපිට ඇල්බම් කීපයක් මේකට ඇඩ් කර ගැනීම හැකියාවක් තියෙනවා. ඒතර මෙතන new text box එක යටතේ ගිහිල්ලා අපිට text box එකක් ඇතුළත් කරලා ඇල්බම්ස් නැත්නම් අපිට ඕන පින්තූර කීපයක් ඇතුළත් කරගන්න පුළුවන්. අපි කතා කරනවා shapes වල. shapes කියන එක යටතේ තමයි අපිට මේ presentation එක slide එකකට අවශ්‍ය වන shapes insert කරගන්න පුළුවන් වෙන්නේ. shapes ගියාට පස්සේ අපිට බලන්න පුළුවන් rectangle, basic shapes, block arrows, equal, flow chart වගේ ගොඩාක් shapes මෙතන දීලා තියෙනවා. action button අපිට add කර ගැනීම හැකියාව තියෙන presentation ගැලපෙන ආකාරයට. උදාහරණයක් ලෙස මම ඔයාලට rectangle එකක් ඇතුළත් කරලා පෙන්නනවා. බලන්න මෙන්න මේ ආකාරයට rectangle එක ඇතුළත් කරන්න. එතන මේ rectangle එකෙත් අපිට කලින් සඳහන් කර ආකාරයට මෙතන rectangle එකේ color එක වෙනස් කරන්න පුළුවන්. මේ color මේ ආකාරයට වෙනස් වෙනවා. ඒකේ shape එකේ color එක මෙතන වෙනස් කරගන්න පුළුවන්. අපිට පුළුවන් වෙනවා shape outline එකේ color එක වෙනස් කරගන්න පුළුවන් නේ. outline එක width එක වැඩි කරලා පෙන්නනවා. මෙතන shape width එක color එක වෙනස් වෙනවා මෙතනින්. ඒ වගේම පුළුවන් අපිට මේ ගොඩක් දේවල් කරන්න. මෙතන ඇතුළත් කරන text එකේ format එක තමයි මෙතන තියෙන්නේ. ඒ යටතේ මේ shape වල format එක තමයි මේ දේවල් අපි කරේ. නැවතත් අපි insert කියන එකට ඇවිල්ලා මෙතන shape එක අයින් කරලා බලමු. තව එකක් add කරලා small art එකක්. small art මොනවද small art කියලා කියන්නේ? ඒතර මේ shapes වර්ග. මේ shapes list එකක් විතර දාන්න පුළුවන් අපිට
අපි ප්‍රසන්ටේෂන් ඉදිරිපත් කරන්න අවශ්‍ය වන ආකාරයට තමයි මේ දේවල් හදලා තියෙන්නේ. අපි කියවුවත් සර්කල් එකක්, ලිස්ට් එකක්. මේ ලිස්ට් එක අපිට සිලෙක්ට් කරගත්තට පස්සේ ලිස්ට් එක මම සිලෙක්ට් කරන ලිස්ට් එක ඕකේ කරාට පස්සේ මෙතනින් ලිස්ට් එක ඇතුළත ටෙක්ස්ට් 1 එක අපි එඩිට් කරොත් එහෙම මෙතනින් අපි උඩට දෙන්න තියෙන ටයිටල් එක ටෙක්ස්ට් 1 එක 1 කියලා දෙනවා. ඉතින් 1 වටවල ඉතින් ටෙක්ස්ට් 2 එක 2 කියලා දෙනවා. 3 4 ඉතින් ටෙක්ස්ට් අපි මෙතන බලමු අපි නැවතත් අපි කවුන්ට් කරමු. මෙතන ටෙක්ස්ට් 1 2 3 4 5 මේවා ටෙක්ස්ට් අපිට පුළුවන් ඇතුළත් කර ගන්න. හරි. අපි මෙතන shapes ගැන කතා කළා, small art ගැන කතා කරා, chart කියන අපිට ගොඩක් වැදගත් වෙනවා. අපි business සම්බන්ධව නැත්නම් ගණිතමය දේවල් ගොඩක් ඒවාට අපිට visual එකක් ආකාරයට පෙන්වන්න නැත්නම් ඒක අපේ කොච්චර වර්ධනයක් පෙන්වනවද කියන දේවල් ගොඩක් කලක් ගණිතමය පැත්තේ පෙන්වන්න අවශ්‍ය වන විදිහට තමයි chart එකක් නිර්මාණය කරලා තියෙන්නේ. chart වර්ග තියෙනවා. insert chart කියන table එක ඇතුළට ගියාට පස්සේ box එක ඇතුළට ගියාට පස්සේ අපිට පුළුවන් chart වර්ග ගොඩාක් තියෙනවා. column ආකාර, line ආකාරයට, bar ආකාරයට බලන්න chart box ගොඩක් වර්ග. අපි මෙතන columns ආකාරයේ chart තියෙනවා. මෙතන 3D ආකාරයට දෙන්න පුළුවන්. මම මේ chart එක select කරලා ඕකේ කරගත්තට පස්සේ chart එක මෙතන ඇතුළත් වෙනවා. તો chart එකේ අපිට add කරන data මේ characters මේ ආකාරයට අපිට බලා ගන්න පුළුවන්. chart එකේ data අපි සඳහන් කරන මේ chart එකේ data මෙතන අඩු වැඩි කර ගන්න පුළුවන්. අපි ඉදිරියට කතා කරනවා වෙනවා අපි මේ chart කොහොමද ඇතුළේ chart සම්බන්ධව. හරි. අපි කතා කරමු මෙතන අපි chart ගැන කතා කරා. දැන් අපි මෙතන කතා කරද්දී අපිට ගොඩක් වැදගත් එකක් තමයි මේ hyperlink කියන ඒවා අපි ඉස්සරහට කතා කරනවා. කමෙන්ට් එකක්. අපි දැන් ඇතුළත් කරගන්න මාතෘකාවක් අපි මෙතන ස්ලයිඩ් එකක් අපි ඇතුළත් කරගමු. ටයිටල් බාර් එකක්. මේ ටයිටල් බාර් එකේ ශ්‍රී ලංකා කියන එක මම ඇතුළත් කරගත්තා. මම ශ්‍රී ලංකා කියන සම්බන්ධය ඇතුළත් කරනකොට මට මේ ටයිටල් එක ගැන වෙනම කමෙන්ට් එකක් දාගන්න ඕනේ කියලා මම මේ ප්‍රසන්ටේෂන් කරන්න යනකොට මට වැඩි දුරටත් මේ ගැන හඳුන්වීමට අවශ්‍ය නම් කමෙන්ට් කියන එක අපි ඇඩ් කරලා පස්සේ මට පුළුවන් මේකට අදාළ කමෙන්ට් එක අදාළ මම හඳුන්වන සම්බන්ධ විස්තරේ මේ පැත්තෙන් සටහන් කර ගැනීමක් කරන්න. නැත්තම් my country නැත්නම් මම ඒකට නැත්තම් my මදර්ලෑන්ඩ් කියලා මම හඳුන්වනවා. ඒ වගේ මට පුළුවන් ප්‍රසන්ටේෂන් කරනදී අපට අවශ්‍ය වෙන කමෙන්ට්ස් හැඳින්වීම සම්බන්ධ තවට වැඩි විස්තරයක් මෙතන ඇතුළත් කර ගැනීමට. ඒතර ඔයාලට පුළුවන් මෙතන ටෙක්ස්ට් බොක්ස් එකක් ඇතුළත් කරගන්න පුළුවන්. මෙතන ටෙක්ස්ට් එකක් අපිට තව දෙන්න තව අමුතර ටෙක්ස්ට් එකක් දෙන්න පුළුවන් නම් මේ දේවල් ගොඩක් මේ ඉන්සර්ට් එක යටතේ දාගන්න පුළුවන්. එහෙම header and footer අපිට පුළුවන් අනිවාර්යයෙන්ම සකස් කරගන්න. word dart එකක් අපි සඳහන් කරගත්ත word dart එකක්. මේ word dart එකේ මම බලාපොරොත්තු වෙන word dart එක මේකම copy කරලා ගන්න. මෙතන නැත්තම් type කරලා ගමු. ශ්‍රී ලංකා කියලා මම ගත්තා. මේ word dart එක අපිට color එක වෙනස් කරගන්න පුළුවන්. මේ word dart වලත් word dart එකේ colors styles වර්ග කීයක් අපිට දීලා තියෙනවා. මම මේ orange color එක set කරගන්නවා. දැන් text එක fill කරගන්න color එකක් අපිට word dart එක වෙනස් කරගන්න පුළුවන්. ඒකේ picture එකක් එන විදිහ color ඇතුළත් කරන් gradient එකක් gradient වර්ග දීලා තියෙනවා මෙතන. ඒ වගේම ගොඩක් options අපිට මේ insert කියන යටතේ භාවිත කිරීමේ හැකියාවක් තියෙනවා.
යාළුවනේ මතක නැතුව YouTube channel එක subscribe කරන්න. අලුතෙන් ලැබෙන වීඩියෝ බලා ගැනීම සඳහා ඔයාලා යටින් තියෙන bell icon එක click කරන්න. ඊට පස්සේ ඔයාලට ලැබෙන notification එකෙන් අපිට ඊළඟ නිකුත් කරන YouTube වීඩියෝ බලා ගන්න පුළුවන්. අද මේ වීඩියෝ බලපුවා ඔයාලට ස්තුතියි.